හරි, සුබම සුබ දවසක් හැමෝටම. මේ අපි ඇවිල්ලා ඉන්නේ BTC වල one day chart එකට. One day chart එකේ අපි මෙතන ගහලා තියෙනවා මේජර් කොළ පාට ඩිමාන්ඩ් සෝන් එකක්, රයිට්? මේ ඩිමාන්ඩ් සෝන් එක ගත්තාම ගොඩක්ම හොඳ ඩිමාන්ඩ් සෝන් එකක් වෙනවා. මොකද මේක one day chart එක කියන්නේ සාමාන්‍යයෙන් ලොකු ටයිම් ෆ්‍රේම් එකක්. ඒ නිසා ගොඩක් ප්‍රබල විදිහට වැඩ කරන්න පුළුවන් නිසා. ඉතින් මේ වගේ තැනකදී අපි අපේක්ෂා කරනවා මෙයා කන්සොලිඩේෂන් එකක්වත් අඩුම තරමින් යයි කියලා. පල්ලෙහාට තව වැටුනොත් මෙන්න මෙහෙම කන්සොලිඩේට් වෙලා පොඩි හරි අප් එකක් ගමන් කරයි කියලා තමයි අපි විශ්වාස කරන්නේ. හදිසියවත් මේ සපෝට් සෝන් එක නැත්නම් මේ ඩිමාන්ඩ් සෝන් එක හොඳ කැන්ඩල් බොඩි එකකින් මේ වගේ බ්‍රේක් කළොත් නම්, රයිට්, මේ මාකට් එක ලොකු ඩවුන් එකකට යන්න තියෙන චාන්ස් වැඩි වෙනවා. සාමාන්‍යයෙන් වෙන්නේ ඒකයි. ඒ නිසා මේ සපෝට් සෝන් එක නැත්නම් ඩිමාන්ඩ් සෝන් එක ගැන අනිවාර්යයෙන්ම අවධානයෙන් ඉන්න. BTC තවම බෙයාරිෂ් මාකට් එක වැටෙනවා. ඒ නිසා කිසිම වෙලාවක ලොං එන්ට්‍රීස් ගන්න යන්න එපා. අතිශයින්ම භයානක තත්ත්වයක් තියෙන්නේ ලොං එන්ට්‍රීස් ගන්න එක. හරි, ඉතින් මේක තමයි දැනට BTC වල තියෙන තත්ත්වය. ඉතින් මේ වගේම අප්ඩේට්ස් අපි අරන් එන්නම්. ඔයාලට පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන්ම අපේ channel එක සම්බන්ධ වෙන්න, වීඩියෝ එක like කරන්න, ෂෙයා කරන්න තව කෙනෙක්ට ලොකු නොලෙජ් එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් ගිහින් එන්න තවත් වීඩියෝ එකකින් මේ වගේම අපි ඉස්සරහට හමු වෙමු..